ඔන්න ඉතින් අද අපි ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ දේශීය ආහාරයක්. ඉතින් පොලේ තියනවා දැක්කොත් අපි වැඩි ගණන් ගන්න නැති කෑමක් තමයි කොහිල දලු කියන්නේ. සමහර විට හදන්න දන්නේ නැතිකමට ගන්න නැහැ. නැත්නම් රසවත් විදිහට හදා ගන්න බැරිකමට ගන්න නැහැ. ඉතින් ඔන්න මේ වගේ ගොඩාක්ම ගුණ දෙන කොහිල කියන ඒ කියන්නේ සාමාන්‍යයෙන් ෆයිබර් ගතියෙන් වැඩි, කෙඳි සහිත ගතියෙන් වැඩි නිසා අපේ ඇඟට හැදෙන ගොඩක් ලෙඩ රෝග වලට ගොඩක් ගුණ තියෙන කෑමක් තමයි මේ කොහිල කියන්නේ. විශේෂයෙන්ම අපේ ආහාර ජීර්ණ පද්ධතියේ පිරිසිදුකමට ඒ කියන්නේ ආහාර ජීර්ණ පද්ධතියට හුඟක්ම හොඳයි මේ කොහිල දලු ආහාරයට ගන්න එක. ඉතින් අපි වචනෙටත් කියනවා තරහ යනවා නම් කොහිල දලු දෙන්න ඕන කියලා. ඉතින් කොහොම වෙතත් රසට කොහිල දලු ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියන තමයි අද අපි ලෑස්ති වෙන්නේ. වෙලා ගන්න නැතුව බලමු කොහිල දලු හදන්න අපිට මොනවද උවමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. මම මෙතන කොහිල දලු අරගෙන තියෙනවා. කොහිල දලු දඬු කඩාගෙන අරගෙන තියෙනවා කොලත් එක්ක. මම සුද්ධ කරගන්නේ කොහොමද කියලා පෙන්වන්න ටිකක් අයින් කරගෙන තියෙනවා. ඒ වගේම අපිට උපු පොල් කිරි වමනා වෙනවා. පොල් කිරි කෝප්ප භාගයක් විතර තිබ්බොත් හොඳටම ඇති. ඒ වගේම රම්පේ, කරපිංචා, ලූණු, අමු මිරිස්, කුරුඳු. මෙතන සුදු ලූණු තියෙනවා බික් 3ක් විතර. ඒ වගේම මුළුහල්, තක්කාලි පොඩි ගෙඩියක්, ඒ වගේම අබ, කහ, මිරිස්, ලුණු 3-5, ඒ වගේම පොල් තෙල් ටිකක්. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ කොහිල දලු ව්‍යංජනය හදන්න උවමනා වෙන්නේ. මම මුලින්ම කොහිල දලු ටිකක් අයින් කරගෙන තියාගත්තා. මේක සුද්ධ කරගන්නේ කොහොමද, කඩාගන්නේ කොහොමද, උයන්න ලෑස්ති කරගන්නේ කොහොමද කියන එක ඔයගලන්ට කියලා දෙන්න. අලුතෙන්ම කොහිල දලු උයන්න දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් ඉතින් අපි බලමු මුලින්ම කොහිල දලු ටික සුද්ධ කරගන්නේ කොහොමද, කඩාගන්නේ කොහොමද, උයන්න ලෑස්ති කරගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම මේ කොහිල දණ්ඩේ අග්ගිස් කෑල්ල කපලා අයින් කරගන්නවා. ඊට පස්සේ මේක මෙහෙම පිහියෙන් අපිට මේ තියෙන කටු, මේකේ තියෙන කටු මේ කොහිල දණ්ඩේ මේ ටික ඔක්කොම මේ විදිහට සුද්ධ කරගන්න පුළුවන්. කටු ටික ඔක්කොම යන විදිහට මේ විදිහට පිහියෙන් අයින් කරගමු. ඉස්සර සාමාන්‍යයෙන් ගම්වල නම් ගොඩක් කරන්නේ පොල් මුඩක් අරගෙන මේක හොඳට මේ කටු ටික අයින් වෙනකම් මේකේ අතුල්ලලා තමයි කටු ටික අයින් කරගන්නේ. දැන් අපි මේ විදිහට කටු ටික අයින් කරගත්ත කොහිල දලුව මේ විදිහට හොඳට හොදලා අරගෙන තියෙන්නේ. මේ කොළ එහෙම අස්සේ හොඳට හොද ගන්න. මොකද මේවා නිකන් රෝල් වෙලා වගේ තියෙන්නේ. ඊට පස්සේ අපි මේක අරගෙන හොඳට ඇඟිලි දෙකෙන් මේ විදිහට හරස් අතටයි කෙලින් අතටයි මේක හොඳට පොඩි කරගන්න ඕන. මේ විදිහට හොඳට මේ කොහිල දණ්ඩ පොඩි කරගන්නවා අපි. පොඩි කරගත්තට පස්සේ අපිට පුළුවන් උඩ ඉඳලා මේක මෙහෙම හරිම ලේසියෙන් අතෙන් කඩා ගන්න පුළුවන්. සාමාන්‍ය අපි බොංචි උයන ප්‍රමාණයට කඩා ගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට පේනවා මේ වගේ කෙන්දි වගේ ඈත් වෙනවා. මේ පේනවද? අපිට ඕන නම් ඇඟිල්ල මේ ටික පටලලා අයින් කරගන්නත් පුළුවන්. තිබ්බා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ වගේ ඝනකම හරියට වෙද්දි අපිට පුළුවන් මේක මේ විදිහට දෙකට කඩා ගන්න. දෙකට කඩාගෙන අපිට පුළුවන් කෑම එකට එකතු කරගන්න. මේ විදිහට තමයි අපි මේ කොහිල ටික ලෑස්ති කරගත්තේ. අපි මැටි භාජනයක් ලිපේ තියලා ඒකට අපි තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් තේ හැඳි දෙකක් විතර එකතු කරගත්තේ. මැටි භාජනයක් ගන්නවා නම් ගොඩක් හොඳයි. මොකද අපි තක්කාලි වගේ දේවල් කෑම එකට එකතු කරන නිසා. ඊට පස්සේ අපි අබ ටිකක් මේකට දාගන්නවා. ගොඩාක් අවශ්‍ය නැහැ. පොඩ්ඩක් තිබ්බහම ඇති. තේ හැඳි කාලක් භාගයක් පතර වගේ ප්‍රමාණයක්. අපේ අබ ටික පුපුරගෙන එද්දී අපි සුදු ලූණු ටික එකතු කරගමු තෙල් එකට. සුදු ලූණු පෙති විදිහට තමයි එකතු කරගන්නේ. සුදු ලූණු ටික ලාවට බැදීගෙන එද්දී අපේ කරපිංචා, රම්පේ, ඒ වගේම කුරුඳු ටික අපි එකතු කරගමු. ඒත් එක්කම අපිට පුළුවන් ලූණු, අමු මිරිස්, තක්කාලි, අපේ උළුහාල් ටික මේ තෙල් එකට එකතු කරගන්න. ඒත් එක්කම අපි අපේ
මේ කොහිල දළු ටික මේකට එකතු කරගමු. පොඩ්ඩක් මේක තෙල් එකත් එක්ක මේ විදිහට කවලම් කරගෙන අපි 3-5 ටික එකතු කරගමු. අපි කහ කුඩු තේ හැඳි භාගයක් විතර මේකට එකතු කරගන්නවා. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි කාලක් විතර ගොඩක් අපි මිරිස් කුඩු එකතු කරගන්න නැහැ. 3-5 තේ හැඳක් තේ හැඳි භාගයක් විතර. ඒ වගේම ලුණු අපේ රසයේ විදිහට. දැන් අපි මේ ටිකත් හොඳට කවලම් කරගමු. දැන් අපි මේක ඉදෙන්න වතුර පොඩ්ඩක් දාලා වතුර ගොඩාක් දාගන්න නැහැ. මේ නිකන් අඩිය වැහෙන්න විතරක් වගේ අපි වතුර ටිකක් එකතු කරලා අපි මේක වහලා ටිකක් තම්බ ගමු. දැන් මේක විනාඩි 3-4ක් ගියාට පස්සේ අපි පියන ඇරලා අපේ වතුර ටිකක් චුට්ටක් හිඳිලා තියෙන්නේ. තක්කාලි ටික එහෙම තැම්බිලා ඒ වගේම මේ අපේ කොහිල දළු ටිකක් තැම්බිලා අපේ පොල් කිරි ටික මේකට එකතු කරගමු. අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි හොදි ගතියට ටිකක් වැඩිපුර කැමති නම් ටිකක් වැඩිපුර පොල් කිරි එකතු කරගන්න පුළුවන්. අපි දැන් මේක හොඳට මේ විදිහට කවලම් කරගමු. මේ විදිහට පොල් කිරි කැට ගැහෙන්නේ නැති වෙන විදිහට අපිට මේ හොද්ද හැඳි ගා ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් අපේ හොද්ද නටනකම් හොඳට මේ විදිහට හැඳි ගා මේක තියාගන්න. ඊට පස්සේ අපි ලිප ඔෆ් කරගමු. දැන් ඔන්න හොද්ද හොඳට උතුරන් එනවා අපේ. මම ලිප ඔෆ් කරගත්තා එතකොට. දැන් ඉතින් අපේ රසවත් කොහිල දළු ව්‍යංජනේ හරි. ඔන්න ඉතින් අපි රසවත් විදිහකට අපේ කොහිල දළු ව්‍යංජනය හදාගන්නේ කොහොමද කියලා බැලුවා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලලා කියලා එවන්න අනිවාර්යෙන්ම රස කොහොමද කියලා. ඉතින් අපේ ගුණවත් මේ වගේ කෑම අපේ කෑම වේලට එකතු කරගත්තොත් අපිට සෞඛ්‍යමත් දිවියක් ගත කරගන්න පුළුවන් ඉස්සරහට. ඉතින් ඔයගොල්ලොත් හදලා බලලා රස කියලා එවන්න. ඒ වගේම අමතක කරන්න එපා අපේ Facebook page එකට ඔයා හදපු අපේ කෑමවල කෑම වට්ටෝරුවල ෆොටෝ එකක් යවන්න. ඉතින් එහෙනම් අපි ආයෙ දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.